ගරු විජිත හේරත් මැතිතුමා. එතුමා ඉතාමත්ම ආදරෙන් ගෞරවයෙන් මේ අවස්ථාවට පිළිගන්නවා. ඒ වගේම ඇත්තට මේ ව්‍යාපෘතිය ලංකාවට විශාල විදේශ විනිමයක් ලබා දෙන ව්‍යාපෘතියක්, විදේශ ආයෝජනයක්. ඉතින් ඒක මේ මෑත කාලේ අපිට ලැබෙන විශාලතම මූල්‍ය වටිනාකමක් තියෙන ආයෝජනයක්. ඩොලර් බිලියන 3.7ක වටිනාකමකින් යුක්ත මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්න ඒ කඩිනම් කිරීම සඳහා වෙච්ච එකඟතා ලියවිල්ලට අපි අත්සන් කරනු ලැබුවා. මණ්ඩලේ අපි අනුමත කරලා මීට පෙර කැබිනට් මාධ්‍ය ප්‍රකාශක අවස්ථාවකදී ප්‍රකාශන අවසරම හෙට ඉඳලා වුණත් පුළුවන්. නමුත් අර යවන අලුත් තත්ත්වයන් නිර්මාණය වුණොත් දෙපාර්ශ්වික එකඟතාවයෙන් ඒවා සංශෝධනය කරගන්නත් පුළුවන් අපි. ඉඩම් වල තව අවශ්‍යතාවය, ඒ වගේම මේ රිෆයිනරි එක ඉදි කරද්දී ඒට අවශ්‍ය කරන ජල පහසුකම් ලබා ගැනීම, ඒ වගේම මේ ව්‍යාපෘතියට ලබා දිය යුතු විශේෂ බදු සහනයන් පිළිබඳව සාකච්ඡා කළ අවසන් තීරණයකට එළඹීම, ඒ වගේම මෙතන පිරිපහදු කරන ඒ තෙල් වලින් කොයියම් ප්‍රමාණයක් ලංකාවේ වෙළඳ පොළට ලබා දෙනවද කියන එක පිළිබඳවත් මාසයක් ඇතුළත ඒ සාකච්ඡා අවසන් කරලා එකඟතාවයට ඇවිල්ලා මේ ව්‍යාපෘතිය කඩිනමින් ආරම්භ කරන්න එකඟතාවයට ආවා. Okay, thank you very much. Okay, බොහොම ස්තුතියි.